ආයුබෝවන් අද අපි ගෙවතු වගා විශේෂාංගය තුළින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ විසිතුරු පැළ මගින් බිත්ති අලංකරණය කරන්නේ කොහොමද කියලා. බිත්ති සහ තාප්ප අලංකරණය සඳහා පත්‍ර විචිත්‍රත්වය දරන එමෙන්ම අඩු ස්කන්ධයක් දරන ශාක භාවිතා කළ හැකි. එමෙන්ම බොහෝ විට බඳුනේ සිට පහළට එල්ලා වැඩෙන විසිතුරු වැල් වර්ග මේ සඳහා සුදුසු වේ. මෙම විසිතුරු පත්‍ර දරන ශාක බොහෝමයක් අතු කැබලි සහ වර්ධක ප්‍රචාරණය මගින් පහසුවෙන් රෝපණය කළ හැකියි. එමෙන්ම කෙටි කාල පරාසයක් තුළ ඉතා ඉහළ ව්‍යාප්තියක් මේවා පෙන්වයි. බඳුන් මාධ්‍ය පිළිබඳව සලකා බැලීමේදී ජීවාණු හරණය කරන ලද කොහොබත් කොටස් එකක්ද කොම්පෝස්ට් කොටස් එකක්ද මතුපිට පස් එක අනුපාතයෙන්ද යෙදීම සුදුසු අතර බඳුන් එල්ලා තබන අවස්ථාවක විශේෂයෙන්ම ස්කන්ධය අඩු සිහින් වැලිත් සහිත පසක් යොදා ගැනීම වඩාත් සුදුසුයි. බඳුන් එල්ලා තැබීම පිළිබඳව කතා කිරීමේදී මෙම රූපරාමු පෙළේ දිස්වන පරිදි ලෝහ ආධාරක තාප්පය හෝ බිත්තිය මත ඇන යොදා සවි කිරීමෙන් ඒ මත එල්ලා තිබෙන බඳුන් වල ආරක්ෂාව වඩාත් තහවුරු වේ. එමෙන්ම එල්ලීම සඳහා බඳුන් තෝරා ගැනීමේදී ඒ සඳහා විශේෂිත එනම් කොක්කු සහිත ප්ලාස්ටික් මල් බඳුන් යොදා ගැනීම සුදුසුයි. එසේ නොමැති වූ විට සාමාන්‍ය ප්ලාස්ටික් මල් බඳුන් යොදා ගැනීමේදී බඳුනේ ඉහළ දාරයට ඇණයක් රත් කර නොපැලෙනසේ සිදුරු කර ඒ මත තංගුස් වැනි නූල් 3ක් බැලන්ස් කර කොකු මත එල්ලිය හැකිය. එමෙන්ම මෙම බඳුන් එල්ලීම වෙනුවට ප්ලාස්ටික් බඳුන ඇණයක් යොදා කෙලින්ම බිත්තියට සවි කරන ආකාරයක්ද පවතී. මෙහිදී මේ සඳහා වූ විශේෂිත බඳුන් වෙළඳ පොළෙන් මිලදීගෙන එහි ඇතුල් කෙළවරේ ඉහළ සිදුරට ඇණයක් යොදා තාප්පය මත එම පැළ රඳවා තැබිය හැකිය. මෙම රූපරාමු තුළ දක්නට ඇත්තේ එලෙස රඳවා ඇති විසිතුරු මල් බඳුන්ය. බඳුන් සඳහා පස් අනුපාත මිශ්‍රණය පිරවීමට පෙර ජලය හොඳින් බැස යන පහළ සිදුරු ඇද්දැයි සොයා බලන්න. එමෙන්ම බඳුන් තුළට ජලය යෙදීමේදී ජලය පිටාර නොයන ලෙස අවශ්‍ය ප්‍රමාණයට පමණක් යෙදීමෙන් පස සෝදාපාලුවට ලක්වීම සහ පස් කොටස් මගින් බිත්තියේ පහළ කොටස අපවිත්‍ර වීම වළක්වා ගත හැකියි. බඳුන් තුළට පොහොර යෙදීමේදී නයිට්‍රජන් සහ පොස්පරස් බහුල පොහොරක් යෙදීම ඉතා සුදුසුයි. පොහොර යොදන ප්‍රමාණය බඳුන් ප්‍රමාණය මත වෙනස් වන අතර සාමාන්‍ය බඳුන් සඳහා පොහොර තේ හැන්දක ප්‍රමාණයක් යෙදීම සුදුසු අතර පොහොර නැවත නැවත යෙදීම සති දෙකකට වරක් යෙදීම ඉතා සුදුසුයි.